ඔන x6a 4G budget smartphone එක මේ device එකේ තියෙන price එකත් එක්ක ඔයාට phone එකේ performance ගොඩක්ම වැදගත් වෙනවද? උපරිම කෙටියෙන් කතා කරනවා ඔයාට තේරෙන විදිහට smartphone එකේ design එක පැත්තට ගියොත් ඔයාට device එකට ලැබෙනවා triple camera setup එකක්. පොඩි bump වලින් තමයි ඉතින් ඔයාට camera design එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි සාමාන්‍ය විදිහට flash light එකක් සහිතව body material එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාට මේ device එකට ලැබෙනවා plastic material එකක්. එහෙම නැත්නම් glass finishing shape එකට හුරු plastic material එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. කෙලින්ම matte finish fingerprint ඇලෙන්නේ නැති back design එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කම තියෙන තාත්වික design එකක් තමයි ඔයාට මේ smartphone එකේ ලැබෙන්නේ. ලස්සන විනිවිද look එකක් සහිතව තියෙන design එකක් විදිහට ප්‍රධාන කරුණු වශයෙන් අපි උපරිම කෙටියෙන් කතා කරමු. ඒ වගේම තමයි smartphone එකේ බර ග්‍රෑම් 188ක වගේ උත්ත බරක් තමයි smartphone එකට ලැබෙන්නේ. box shape එකට හුරු design එකක් කිව්වොත් හරි. එතකොට phone එකේ frame thickness අගය වාට millimeters 8.4ක වගේ frame thickness අගයකින් සමන්විතව SIM brake පැත්තෙන් කතා කරද්දී වාට hybrid dual SIM slot එකක් SD card එකක් සහිතව SIM එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඊට අමතරව වාට headphone jack එකක් ලැබෙනවා සහ single speaker එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. display එක ඉතින් infinity V cutout එකට හුරු selfie launch එකක් තමයි ඉතින් වාට මේ display එකට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට size එක සහ quality වාට අඟල් 6.5 inches TFT LCD panel එකක් තමයි ඉතින් වාට technology එක පැත්තෙන් වාට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට මේ smartphone එකත් එක්ක වාට price range එකත් එක්ක අපිට අනුමාන කරන්න පුළුවන්කම තියෙන phone එකක් තමයි Redmi 12 smartphone එක. මම කියන්නේ මේක ගලපද්දි. එතකොට ඒ display එකට හම්බ වෙනවා අපිට IPS panel එකක්. ඔයාට මේ display එකට හම්බ වෙන්නේ TFT LCD panel එකක්. ඒ වගේම තමයි මේ phone එකත් එක්ක ඔයාට Honor x7a phone එකකට හම්බ වෙන්නේ IPS panel එකක් නෙවෙයි TFT panel එකක් තමයි ඔයාට Honor x7a phone එකකට හම්බ වෙන්නේ. එතකොට ලොකු වෙනසක් අපිට බලා ගන්න පුළුවන්කම තත්ත්වයක් නැහැ Honor x7a phone එකත් එක්ක ගලපද්දි. එතකොට refresh rate එක 90 Hz support කරන screen refresh rate එකක් ඔයාට මේ display එකට ලැබෙනවා. සහ touch sampling rate එක ඔයාට 180 Hz වලින් support කරන touch sampling rate එකක් තමයි උපරිම hertz පැත්තෙන් අපිට ලබා දීලා තියෙන්නේ. සාපේක්ෂව chipset එකත් එක්ක ඔයාට ගලපන්න පුළුවන්කම තියෙන brightness level එක තමයි 500ත් 550ක් වගේ brightness quality එකක් තමයි ඔයාට මේ display එකට ලැබෙන්නේ. එතකොට screen to body ratio එක ඔයාට 184.3ක වගේ එන screen to body ratio එකකින් සමන්විතව pixel resolution ඔයාට 720 1612 කියන pixel range එකකින් සමන්විතව එන 269ක වගේ අඟලකට pixel 269ක වගේ එන pixel density එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් Redmi 12 smartphone එකත් එක්ක මේ phone එක display එක compare කරද්දී Redmi 12 phone එක පොඩ්ඩක් ඉදිරියෙන්ම තියෙනවා. මේකත් එක්ක අනුමාන කරද්දී සහ chipset එකත් එක්කත් අපිට ගලපන්න පුළුවන්කම තත්ත්වයක් තියෙනවා. ඉතින් මගේ යාළුවෝ phone දෙකේම තියෙන අතර වෙනස්කම් ගැන කතා කරොත් ඔයාට display එක පැත්තෙන් ඔයාට Redmi 12 phone එක ඉදිරියෙන්ම තියෙනවා. මේ device එකත් එක්ක සාපේක්ෂව අනුමාන කරද්දී ඒක Honor x7a phone එකත් එක්ක ලොකු වෙනසක් නැහැ. මොකද මේ display එකම තමයි ඔයාට Honor x7a phone එකකට තියෙන්නේ TFT LCD panel එකකින් යුක්තව. ඔයාට උපරිම කෙටියෙන් කතා කරනවා සංසන්දනය කිරීමකින් යුක්තව ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක සහ 16.7 මිලියන් වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන color accuracy පැත්තෙන් ඔයාට මේ ඩිස්ප්ලේ එකට ලැබෙන්නේ. එතකොට ඔයාට හිතන්න පුළුවන්කම තියෙන Honor x7a ෆෝන් එකත් එක්ක මේ ඩිස්ප්ලේ එකේ තියෙන ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ කියන එක පිළිබඳව ඩිස්ප්ලේ එකේ quality පැත්තෙන් ඔයාට ඒකට ගියත් එකයි මේකට ගියත් එකයි. ඉතින් ඔයාට ඒක පොඩි සංසන්දනය කිරීමක් කරේ හරියටම තේරෙන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයාට උපරිම කෙටියෙන් කතා කරනවා. RAM එක සහ ROM එක වාට මේ device එකට ලැබෙනවා 4GB සහ 6GB RAM එකක් ලැබෙනවා. එතකොට ROM එක වාට 128GB ROM එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. external virtual RAM එකකින් සමන්විතව OS එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට හම්බ වෙනවා Android 13 base support කරන Magic UI 7.1 software version එක. ඉතින් ඔයා වීඩියෝ එක බලද්දී software features වගේ change එකකින් සහිතව. එතකොට chipset එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට MediaTek Helio G36 12 nanometers වලින් support කරන chipset එක තමයි ඔයාට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට MediaTek Helio G37 වලින් support කරන 12 nanometer chipset එක තමයි Honor x7a phone එකට ලැබෙන්නේ. ඒක ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. නමුත් ඔයාට x7a phone එක හොඳයි කියන තත්ත්වයක් කියන පොඩි වෙනසකින් සහිතව. ඒ වගේම තමයි MediaTek Helio G88 chipset එක තමයි ඔයාට xiaomi redmi 12 smartphone එකට ඔයාට ලැබෙන්නේ. කොහොම නමුත් අපිට ඒ device එක ඉදිරියෙන්ම තියෙනවා. මේකත් එක්ක සංසන්දනය කරද්දී ඒ වගේම තමයි core එකකින් ඔයාට CPU එක හම්බ වෙනවා. graphic පැත්තෙන් ඔයාට Power VR GE 8320 කියන graphic version එකෙන් සමන්විතව overall කතා කරද්දී ඔයාට Redmi 12 phone එක ඉදිරියෙන් එනවා. මොකද මේකත් එක්ක සංසන්දනය කරද්දී ඔයාට ඒ device එකට හම්බ වෙනවා gaming processor එකක්. gaming chipset එකක් තමයි අන්න ඒ device එකට හම්බ වෙන්නේ ගලපද්දී.
වැඩිම Antutu score එකක් වගේ ලැබෙන්නේ ඔයාට අන්න ඒ device එකට. මම කියන්නේ මේකත් එක්ක සංසන්දනය කරද්දී ඉතින් මම හිතනවා ඒක තේරුමක් ගන්න ඇති කියන එක පිළිබඳව මේ ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක සහ ඔන x7a ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ලොකු වෙනසක් නැහැ ඇත්තටම. QT වෙනසකින් සහිතව මේ ෆෝන් දෙකම එක හා රේන්ජ් එකට තමයි ඉතින් ඔයාට ඔන x7a ෆෝන් එකත් එක්ක ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාට ගේමින් පැත්තෙන් කතා කරද්දී සාපේක්ෂව ඔයාට Redmi 12 ෆෝන් එක හොඳයි කියන තත්ත්වයක න මොකද ගේමින් chipset එකක් තියෙන නිසා අන්න ඒ device එකට මොකද මේ device එකට තියෙන සාපේක්ෂව ගේමින් chipset එකක් නොවෙන්න පුළුවන්කම තත්ත්වයක් තියෙන chipset එකක් කිව්වොත් හරි මොකද Redmi 12 ෆෝන් එකත් එක්ක කම්පෙයාර් කරද්දී මොකද ඒ device එක ඉදිරියෙම තියෙන නිසාම සාපේක්ෂව normally වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක chipset එකක් තමයි ඉතින් ඔයාට මේ design එකට එහෙම නැත්නම් මේ smartphone එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් ගේම් ගහන්න බෑ කියලා කියන්නේ ගේම් ගහන්න පුළුවන්. නමුත් අර G88 chipset එක තරම් ඉතින් ඔයාට වැඩි performance එකක් ඔයාට මේ ෆෝන් එකෙන් ගේමින් experience එකක් ගන්න පුළුවන්කම තත්ත්වයක් හම්බ වෙන්නේ නැහැ. උපරිම කෙටියෙන් කතා කරොත් ඉතින් අන්න ඔහොම තමයි. කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture f2.4 macro සහ මෙගාපික්සල් 2ක aperture f2.4 depth lens එකක් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සාමාන්‍ය quality එකකින් යුක්තව ඉතින් ඔයාට මේ ෆෝන් එකට එන features පැත්තෙන් කතා කරද්දී අපිට auto focus පහසුකම, portrait mode එක, pro mode එක, එතකොට AI scene detection පහසුකම, continuous and shooting mode එක, panorama පහසුකම, එතකොට HDR පහසුකම සහ ISO settings සහ ඉතින් ඔයාට scene mode එක, timeless සහ touch focus සහ ඉතින් ඔයාට white balance setting වගේ features ඉතින් ඔයාට මේ camera setup එකට ඔයාට අන්තර්ගත වෙනවා. උපරිම digital zoom පහසුකම් පැත්තෙන් ඔයාට 10x දක්වා zoom පහසුකමකින් සමන්විතව. එතකොට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ඔයාට වීඩියෝ පහසුකමක් ඉතින් ඔයාට මේ කැමරාවට ලැබෙන අතර selfie කැමරාව ඔයාට මෙගාපික්සල් 5ක aperture f2.2 wide lens එකක් සහ selfie වීඩියෝ පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඉතින් ලොකු කැමරා ක්වොලිටි එකක් ඉතින් ඔයාට බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය මට්ටමක ක්වොලිටි එකකින් සමන්විතව NFC support කරනවා. sensor පැත්තෙන් අපිට side mounted fingerprint scanner එකක් තමයි මේ display එකට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ ඇක්සලෝමීටර් එක ප්‍රොක්සිමිටි සහ ජයිරොස්කෝප් වගේ සෙන්සර්ස් වලින් යුක්තව ඩිවයිස් එකේ බැටරි කැපැසිටි පැත්තෙන් වාට හොඳ තත්ත්වයක බැටරි කැපැසිටියක් කිව්වොත් හරි මිලියම්පියර් 5200ක වගේ යුත් බැටරි කැපැසිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. උපරිම charging speed එක වාට 22.5 watt fast charging වලින් යුක්තව සාමාන්‍ය ඇවරේජ් මට්ටමකට වාට විනාඩි 20ක් ඇතුළත 130ක් 31ක් වගේ charge කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක ස්පීඩ් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඕවරෝල් කතා කරද්දී මම හිතනවා යම්කිසි අයිඩියා එකක් ගන්න ඇති කියන එක පිළිබඳව මේ ෆෝන් එකේ තියෙන performance ඔයාට මිලත් එක්ක කොහොමද කියන එක පිළිබඳව ඔයාට පහළ කමෙන්ට් එකෙන් මිල දැනගන්න පුළුවන්. මොකද ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව ඉතින් යම් තා දුරට device එකේ තියෙන performance කොහොමද කියන එක යම් තා දුරට අයිඩියා ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මගේ යාළුවෝ මේ වගේම තවත්ම සුප්‍රීම ෆෝන් රිවිව් එකකින් එනවා. ඉතින් ඔක්කොම උසන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.